Hello friends, welcome to my channel. මම අද ඔයගලන්ට අරගෙන ආවා ඉතාමත් පහසුවෙන් හදාගත හැකි පොඩි ළමයි ඉතාමත් ආස කරන ස්නැක් එකක්. මෙය ඇතුළතින් සොෆ්ට් වන අතර පිටතින් ක්‍රන්චි බවින් යුක්ත වෙනවා. මෙම ස්නැක් එක කන්න හරි ආස හිතෙනවා. මේකට කියන්නේ blooming potato balls කියලා. ඔබ මගේ channel එකට තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න, මගේ රෙසිපි ඔයගොල්ලෝගේ යාළුවොත් සමග share කරගන්න. ඒක මට ගොඩක් උදව් වෙනවා. බොහොම ස්තුතියි. එහෙනම් අපි හදමු. මට දැන් අවශ්‍ය වෙනවා අල ග්‍රෑම් 400ක්. මේ අල ග්‍රෑම් 400 මම පොඩියට කපාගෙන ඒක වැහෙන ප්‍රමාණයට වතුර දාලා හොඳට තම්බ ගන්නවා. දැන් මගේ අල එක තැම්බිලා තියෙන්නේ. ගෑරප්පුවකින් යන්නම ඒකේ ලේසියෙන්ම ඇතුළට යනවා නේ. ඒ කියන්නේ තැම්බිලා. මම දැන් මේ අල එක හොඳට පොඩි කරගන්නවා. දැන් මම පොඩි කරගත්තු අල එකට cheddar cheese ග්‍රෑම් 150කුත්, chicken stock කුඩු තේ හැඳි 2කුත්, ලුණු තේ හැඳි භාගයකුත් එකතු කරගන්නවා. මම දැන් මේ මිශ්‍රණයට සාමාන්‍ය ප්‍රමාණයේ බිත්තර දෙකක් හොඳට ගසාගෙන මේකට එකතු කරගන්නවා. මම මේ ඩෝ එක සඳහා භාවිතා කරන්නේ අල පිටි. මට අවශ්‍ය වෙනවා අල පිටි ග්‍රෑම් 300ක්. දැන් මම අල පිටි ටික එකතු කරගෙන ස්මූත් ඩෝ එකක් බවට පත් වෙනතුරු හොඳට අනා ගන්නවා. දැන් මම මේ ඩෝ එකෙන් ග්‍රෑම් 20 පොඩි බෝල හදා ගන්නවා. මේ තමයි මම හදාගත්තු බෝල ටික. මම දැන් වතුර එකක් රත් වෙන්න තියලා මේ වතුර එක රත් වෙනකොට මේ බෝල දානවා. දාලා මේ බෝල උඩට පාවෙලා එනකන් මම තම්බ ගන්නවා. මට අමතක වුණා මේ වතුර එකට තෙල් මේස හැන්දක් එකතු කරන්න. මම ඒක දැන් එකතු කරනවා. දැන් බලන්න මේ බෝල උඩට එන්න උත්සාහ කරනවා තැම්බිලා. දැන් ඔක්කොම උඩ පාවෙනකොට තමයි අපි ඒක අරගන්නේ මේ විදිහට. ඒක දැන් අපි අරගෙන මේ අල පිටිවල තවර ගන්නවා. දැන් මම ඔක්කොම බෝල වලට අල පිටි ගාගෙන අල පිටි තවරගත්තු පිඟානක් උඩට ඔක්කොම අසුර ගන්නවා. ඊට පස්සේ මම මෙය පැය භාගයක් ශීතකරණයේ තියනවා. ඕගලන්ට රැයක් වුණත් මේක තියන්න පුළුවන්. මේ තමයි විනාඩි 30කට පස්සේ මම ශීතකරණයෙන් එළියට ගත්තු බෝල. මම දැන් ඒක මේ විදිහට භාගයක් විතර යටට යනකම් කපා ගන්නවා. මොකද මම මේ බෝල තෙල් වල බෙද ගන්නකොට මේකේ චීස් තියෙන හින්දා මේ බෝල පුපුරන්න බලනවා. එතකොට අපි මේ විදිහට කැපීමෙන් වෙන්නේ ඒක තව ස්ප්‍රෙඩ් වෙලා ලොකු වෙනවා. එතකොට වැඩි පුපුරන්නේ. දැන් මම තෙල් එකක් සෙල්සියස් අංශක 160කටත් 170කටත් අතර රත් කරගන්නවා. ඔයගලන්ට මේක බලන්න පුළුවන් ස්ටික් එකක් දැම්මම ඒ ස්ටික් එක අරහා බුබුලු උඩට එනවා නම් ඒ කියන්නේ මේ තෙල් එක රත් වෙලා. දැන් මම මේ රත් කරගත්තු තෙල් එකට මේ බෝල දානවා. ඔයගලන්ගේ ලිපි ගින්දර මීඩියම් වට තියාගන්න, වැඩි කරගන්න එපා. දැන් මම මේ potato balls golden color එකට වෙනකන් බැද ගන්නවා. මේ තමයි මම හදාගත්තු blooming potato balls.
ඕගලන්ට පුළුවන් මේක සෝස් සමග රස විඳින්න. ඕගොල්ලොත් ඕගලන්ගේ